සත්තුන්ගේ මලපහ එක එක දේවල් වලට යොදා ගන්න ඕනේ. අපේ ලංකාවෙත් ඔය ඉස්සර තාමත්ම හිතන්නේ තියෙනවනේ ඔය ගොම අනම්මන පොළවේ පොළවට ගානවා. මට මතකයි මේ 1900 ගණන් වල මම එකපාරක් ගමකට ගියාම මම දැක්කා මේ ඒගොල්ලෝ ගොම අරගෙන අර ලිපේ තියෙනවා නේද මේ දුම් කවුළුවේම ඒ හරි තවරනවා. මන් දන්නේ ඒ තුම මොකද්ද කියලා කොමරි ඒ වගේ දේවල් කරනවා. ඔය ඉන්දියාවේමත් එමනේ ගොම එම විසික් කරන්නේ නැහනේ. සමහර ඔය ඉන්දියාවේ වුණා ගොම මූණෙත් ගානවා ලස්සන වෙන්න කියලා. එහෙම එමේ උන් ඉන්නවා. මම දන්න කරුණක් තියෙනවා මේ රුසියාවේ අපි මම ඉස්සර ස්ටඩි කරද්දි රුසියාවේ මම දැකලා තියෙනවා ඔය ගම්බද මේ පිරිසර පළාත්වල ඔය ගොම වේලනවා. වේලලා ඒගොල්ලෝ ඕක ප්‍රයෝජනෙට ගන්නවා සීත කාලෙට. ගොම හොඳට වේලුවම ඒවා අර දර වගේ දර වගේ අය වෙනවා. ඉතින් ඒවා ඒගොල්ලෝ ප්‍රයෝජනෙට ගන්නවා සීත කාලේ ගිනි උදුන් වලට විසික් කරන්න. ඒ හොඳට ඇවිලිනවා. ඉතින් සීත කාලෙට ඔය ගොමේම මහර ප්‍රයෝජනවත්. කොමාරි මේ මන් කිය කිය හිටියේ සත්තුන්ගේ මලපහ ප්‍රයෝජනෙට ගත්තු අමුතු විදි තිබ්බා ඉස්සර. ඔය සැක්සන්ස් ලගේ කාලේ ඕගොල්ලෝ ආලා සැක්සන් යුගය කියලා යුගයක් තිබ්බා මහ බ්‍රිතාන්‍ය. ඒ කාලයේදී අස්වයින්ගේ මලපහ තියෙන්නේ. ඒවා අරගත්තලු පිගන් හදන්න. පිගන් කෝප්පේම හදන්න ඔය දැන් නම් ඔය මැටි වලින් හදන්නේ. ඒ කාලේ හදලා තියෙන්නේ අස්වයින්ගේ මලපහ වලින්. ඒ වගේම ඌරන්ගේ මලපහ අරගත්තලු ගෙවල් වල බිත්ති වල තවරන්න සිමෙන්ති වගේ. අර මං කිව්වේ මේ ගොම යොදා ගන්නවා කියලා ඉන්දියාවේ කට්ටියම. ඒ වගේම තමයි ඌරන්ගේ මලපහ අරගත්තලු බිත්ති වල තවරන්න. අනිත් කතාව තමයි දත් දොස්තරලා. ඩෙන්ටිස්ලා කියලා කියන්නේ දත් දොස්තර, දත් ගලවන්නේ. ඒ කට්ටිය කොහොමාරි මහබ්‍රිතාන්‍යයේ ජෝර්ජියානු යුගය, අපි දැන් කතා කරා වික්ටෝරියානු යුගය, සැක්සන් යුගය, ජෝර්ජියානු යුගය, මේ වගේ යුග ගොඩක් තිබ්බා. ඇයි ටියුඩ වංශිකයන්ගේ යුගය, ඒ වගේ යුග ගොඩක් තිබ්බා මහබ්‍රිතාන්‍යයේ. එතකොට ජෝර්ජියානු යුගයේදී ඩෙන්ටිස්ලා දත් ගලවලා තියෙන්නේ මහා අමුතුම විදියකට. දත් දොස්තරලා දත් ගලවලා තියෙන්නේ මහා අමුතු විදියකට. ඒ කාලෙ ඉතින් ඔය සීමුර්ජා කරන බෙහෙත් ඉන්ජෙක්ෂන්ස් එන්නත් වර්ග නම්මන තිබ්බේ නෑනේ. ඉතින් ඒ කාලේ දත් ගලවලා තියෙන්නේ සිහිය තියෙද්දි අඬුවෙන්ලු අඬු අඬු තියෙන්නේ. දැනුත් ඔය අඬු භාවිතා කරනවා මේ ඩෙන්ටිස්ලා. හැබැයි ඉස්සර නම් ඊට වැඩිය වෙනස් අඬුවක් තියෙන්නේ නැති. කොමරි අඬුවෙන් ඇදලා තමයිලු මේ දත් ගලවලා තියෙන්නේ. ලස්සනම කතාව තියෙන්නේ දත් බද්ධ කරන එකේ. ඉස්සර ජෝර්ජියානු යුගයේ දත් බද්ධ කළා තියෙන්නේ තමුතු විදියකට. ඔය දැන් කාලේ නම් දත්වලට එක එකව යොදා ගන්නවානේ නේද, මේ එක එක මැටීරියල්ස් යොදාගෙන ඒගොල්ලෝ දත් නිර්මාණය කරනවා. ඉස්සර ඕම හැකියාවක් තිබිලා නෑනේ. ඒ කාලේ ඔය වගේ මේ අලුත් මැටීරියල්ස් වලින් කෘතිම දත් හදන්න එහෙම තාක්ෂණයක් තිබිලා නෑ. ඉතින් ඒකින්ද ඒගොල්ලෝ මොකක්ද කරලා තියෙන්නේ? ඔය මැරිච්ච සොල්දාදු ඉන්නව නේද, ආමි එකේ අමුදාවේ කට්ටිය. ඒ කට්ටියගේ දත්, ඒ කියන්නේ ඒගොල්ලෝ මැරුණාට පස්සේ ඒගොල්ලන්ගේ දත් ගලවලා අය කරනවලු මේ පණ පිටින් ඉන්න මිනිස්සුන්ට. දත් නැති අයට ඒගොල්ලන්ගේ දත් අය කරනවලු. හැබැයි ඉතින් සමහරක් අය ඔකට කැමති නෑනේ. ඒ කියන්නේ මැරිච්ච කෙනෙක්ගේ දතක් තමන්ගේ කරට දාගන්න සමහරක් අය කැමති නෑ. මේකටත් විකල්පයක් ඒ කාලේ තිබිලා තියෙනවා. ඒ තමයි පණ පිටින් ඉන්න පොඩි ළමයි ඉන්නව නේද, ඔය වයස අවුරුදු 10 15 වගේ ළමයි. මේ ළමයින් වරන් ඇවිල්ලා මේ දත් දොස්තරලා ඒ ළමයින්ගේ දත ගලවලා අර අනිත් එකට බද්ධ කරනවලු. මේක මේ ඇත්ත කතාවක්. මේක මේ ඉතිහාසයේ සිද්ධ වෙච්ච ඇත්ත කතාවක්. හරිද? මේවා මේ බොරු නෙමෙයි. මේවා ඇත්තටම ඉතිහාසයේ සිද්ධ වෙච්ච ඒවා. පණ පිටින් ඉන්න කෙනෙක්ගේ දතක් ඕන නම් පොඩි දරුවෙක්ගේ දතක් කරන්න ඇවිල්ලා බද්ධ කරනවලු අර දත නැති කෙනාට. පණ නැති කෙනෙක් ඕන නම් මැරිච්ච අමුදා සෙබලෙක්ගේ දත ගලවලා අය කරනවලු. ජෝර්ජියානු යුගයේ. ඉතින් මේක තමයි අද අයියෝ ඉතිහාසය වීඩියෝව. ඕගොල්ලොත් මේ ඉතිහාසය ගැන
අමුතු කරුණු විශේෂ කරුණු අපිව ඇහැව්වම අපිටත් පුදුම හිතෙන කරුණු දන්නව නම් පහතින් කොමෙන්ට් කරන්න. මේ වීඩියෝ මාලාව බලන අයටත් ඒක ප්‍රයෝජනවත් වෙයි. සුබ දවසක්. මේ වීඩියෝ එක නරඹපු ඔයාලා මෙතන subscribe button එක click කරලා අපත් සමග එකතු වෙනවා නම් ඒක තමයි අපේ සතුට. තවත් මෙවැනිම ඔයාලගේ ජීවිතයට සතුටක් දැනුමක් සහ විනෝදයක් ලැබී හැකි වීඩියෝ එකකින් අපි යලිත් හමුවෙමු. ඔබට සුබ දවසක්.